20000ක් අරගෙන මේ සුපර් මාකට් එකට ගියා පාලුවට අවශ්‍ය බරු ටික අරගන්න. 20000ක් මට හිතන්නේ වැඩි කියලා සාමාන්‍යයෙන් මම වැඩිපුරත් රුපියල් 10000ක් විතර පාසාක් වේදාගෙන යනවා. ඉතින් බිල ආවා 24000 ගාණක්. සුබ දවසක් ඔබ සියලු දෙනාටම. ඔයගොල්ලෝ හිතනවා ඇති ඇයි මම මේ කළු පාට ටී-ෂර්ට් එකක් අඳන් ඉන්නේ කියලා. සාමාන්‍යයෙන් මම කළු පාට අදින්නේ නැහැ. ඒත් මට කළු පාට අදින්න හේතුවක් වුණා. මොකද අද මේ රට ඇති වෙලා තියෙන වාතාවරණ රටට වෙලා තියෙන දේවල් මිනිස්සු ගෑස් පෝලිං වල ඩීසල් පෝලිං වල කිරිපිටි පෝලිං වල පෙට්‍රල් නිදා ගන්න ගිට්ටම ඊළඟ දවසේ රුපියල් 100කින් විතර වැඩි වෙලා දැන් 100ක් විතර වැඩි වෙලා. ඒතකොට හැම දෙයක්ම මේ වැඩි වෙන අවස්ථාවක මිනිසුන් කොහොමද ලංකාවේ ජීවත් වෙන්නේ? ඒ ගැටලුව අපිට දැනෙනවා. හොඳම උදාහරණය මම මේ වීඩියෝ කරන්න මූලික හේතුවක් වුණේ අද මම ගියා එක්තරා සුපර් මාකට් චේන් එකට. සාමාන්‍යයෙන් මම ක්‍රෙඩිට් කාඩ් භාවිත කරන්නේ නැහැ. යම්කිසි හේතු කාරණා හින්දායි. ඉදිරි වැඩසටහන් වල මම කතා කරනවා. 20000ක් අරගෙන මේ සුපර් මාකට් එකට ගියා සාමාන්‍ය අවශ්‍ය ගෙදරට අවශ්‍ය පාලුවට අවශ්‍ය බරු ටික අරගන්න. 20000ක් මට හිතන්නේ වැඩි කියලා සාමාන්‍යයෙන් මම වැඩිපුරත් රුපියල් 10000ක් විතර පාසාක් වේදාගෙන යනවා. ඉතින් බිල ආවා 24000 ගාණක්. ඉතින් මට හිතා ගන්න බෑ මේ මොකද්ද මේ රටට වෙලා තියෙන්නේ. ඒ කියන්නේ මම 12000ට ගත්ත බාණ්ඩ දැන් 24000ක් වෙලා. So today I went to a particular supermarket and I just took around 20,000 rupees and went and to see this 20,000 was also not enough. So our inflation is going very fast. It's going so much fast. But imagine if you are in a situation which you are not having proper investments, you will have a problem. මට හිතුණා මම වීඩියෝ එක කරලා ඔයගොල්ලන්ට කියලා දෙන්න මේ උද්දමනයත් එක්ක කොහොමද ජීවත් වෙන්න ඕනේ කියලා. මොකද ඔයගොල්ලන් බැලුවා නම් මම කරා වීඩියෝ එක මේ ලංකාව බංකොලොත් වුණොත් අපි ජීවත් වෙන්නේ කොහොමද කියලා. මම හිතන්නේ මේ වීඩියෝ එක බලලා ඇති. මේ වීඩියෝ බලලා නැත්නම් පල්ලෙහා අපි link එක share කරලා තියෙනවා. ඔයගොල්ලන් ඒක බලන්න මතක ඇතුව ඒක බලන්න. මොකද අපි කලින් කතා කරපු දේවල් දැන් සිද්ධ වෙමින් පවතිනවා ලංකාවේ. ලංකා බංකොලොත් තුල ඉතාලම සීර්ඝලෙස උද්දමනයට වැඩි වෙනවා. ඒතන අපි කොහොමද අපි මේකෙන් ගැලවෙන්නේ කියලා අපි මේ වීඩියෝ එක කතා කරා. ඒ නිසා ඒක මතක ඇතුව බලන්න. ඍණ ප්‍රතිලාභ negative real returns කියන එක අපි MasterMind social media හරහා බැලුවා ඔයගොල්ලන්ට මේක තේරෙනවද කියලා. අපි දැන් බලමු YouTube වලින් කොච්චර ප්‍රතිශතයක් මේ ඍණ ප්‍රතිලාභ ගැන දන්නේ නැද්ද කියලා. Now we'll share the screen on how many people are not aware about negative real returns. YouTube අපේ මිත්‍රයන්ගෙන් 23%කට වඩා පිරිසකට මේ ඍණ ප්‍රතිලාභ කියන එක තේරෙන්නේ නැහැ. Now we look at the Twitter. How many people of you all are not knowing about negative real returns? Twitter වලින් 15%කට වඩා කට්ටියට ඍණ ප්‍රතිලාභ තේරෙන්නේ නැහැ. ඒ නිසා MasterMind ROSHAN YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න කට්ටියට මේක දැන් තේරෙනවා. ඊට අමතරව ඔයගොල්ලෝ හරි ක්‍රියාමාර්ග අරගෙන තියෙනවා. අපි අනිත් කට්ටියට අපි මේක කියලා දෙන්න කියලා හිතුණා. ඊට අමතරව කීප දෙනෙක් අපිට කතා කරලා කිව්වා මොකද්ද මේ ඍණ ප්‍රතිලාභ ගැන කතා කරන්නේ. ඉතින් අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ ඍණ ප්‍රතිලාභ ගැන. මාර්තු මාස 2022 මාර්තු වල මම අපේක්ෂා කරන උද්දාමනයේ 20%ට වඩා වැඩි වෙයි කියලා. ඒතර අපි හිතමු රුපියල් 20% උද්දාමනයේ තියෙනකොට අපිට 12%ක ප්‍රතිලාභයක් ලැබෙනවා කියමු ස්ථාවර තැන්පතුවක. ඒ ඍණ ප්‍රතිලාභය හැදෙන්නේ 20 උද්දාමනය අඩු කිරීම ලැබෙන ප්‍රතිලාභය 12. එතකොට අපිට 8%ක ඍණ ප්‍රතිලාභයක් තමයි අවුරුද්දකට ලැබෙන්නේ. So how do you calculate negative real returns? Look at the inflation rate. So it will be around 20% minus, say, assume we get 12%. The best case scenario, we get 12%. So 20 minus 12, 8%. So 8% you are getting a negative real return. So when we have a negative real return, when the inflation is increasing, our money value also has to increase to the inflation or above. Otherwise, we'll be having a problem. ඔයගොල්ලෝ බැලුවොත් 2016 වගේ පොලි අනුපාතය ස්ථාවර තැන්පතු පොලි අනුපාතය 11%ක් විතර ලැබෙනවා. එතකොට උද්දමනයේ තියෙන 6%ක් විතර. ඒතකොට ඒක ධන ප්‍රතිලාභයක්. හැබැයි මේ වෙලාවේ අපිට ඍණ ප්‍රතිලාභ තමයි ලැබෙන්නේ. ඒ නිසා ඔයගොල්ලෝ අතේ තියෙන මුදල් හරි තැන් වලට දාලා උද්දමනයත් එක්ක වැඩි වෙන ආයෝජන කරන්න දැම්ම පෙළඹෙන්න. අද කතා කරනකොට රුපියලට සාපේක්ෂ ඩොලර්ගේ 290ක් බවට පත් වෙලා තියෙනවා. මේක රුපියල් 400කට යන්න පුළුවන්. ඒ නිසා ඔයගොල්ලෝ ඩොලර්වත්කම් ඇති හෝ ඩොලර් ආදායම් ඇති සමාගම් වලට යොමු වෙන්න පුළුවන් කොටස් වලද පොලෙන්. එහෙම නැත්නම් ඩොලර්ස් වෙනම ආයෝජනය කරන්න පුළුවන්. එහෙම නැත්නම් රත්තරන් එවැනි ආයෝජනක් තියෙනවා. ඊට අමතරව මම කතා කරපු අනිත් වීඩියෝ එකත් බලන්න. ඔයගොල්ලන්ට හුඟක් මේක ප්‍රයෝජනවත් වෙයි. What I want to make sure is look at where your money is and make sure that you are not getting a minus return. Don't get a negative real return. Make sure that you get a positive real return. So you can invest in dollarized assets, dollarized earning companies, or as gold or dollars and other assets what we can invest has been also given in a video. We will share the link with you as well. ඉතින් මම ඔයගොල්ලෝ දෙන පණිවිඩය තමයි ඔයගොල්ලන්ට අතේ ලැබෙන මුදල්
වියදම් කරගන්න නැතුව අඩුම වියදමෙන් මේ දවස්වල යන්න ඉතාමත් දරුණුයි. මම දන්නවා තත්ත්වය ඉතාමත් දරුණු තත්ත්වයට ඇතුළත් තියෙනවා. අමාරුවෙන් හරි මේක ගැට ගහගෙන කොහොම හරි ගේම ගහන්න. රයිට්? ඊට පස්සේ ඔයගොල්ලෝගේ ආදායම් ටිකක් වැඩි කරගන්න බලන්න ඕනේ. ඒ ආදායම් වැඩි කරගන්නේ කොහොමද කියලා ඔයගොල්ලන්ට මම කියලා දෙනවා. මම ওই සියලු දෙනාටම ඉල්ලා සිටින්නේ පරිස්සමෙන් මේ දිනවල වියදම් වලට යන්න. අවුරුදු වෙනවා මම දන්නවා. ඒත් ඔයගොල්ලන්ගේ වියදම් පුළුවන් තරම් අඩුවෙන් ගේම ගහගෙන යන්න. ඔබ සියලු දෙනාටම ජය වේවා.